අපි අද යනවා බඹරගල. ඒ බඩවැල් කුමරෙන් ආවේ 9 විතර. දැන් සෙට් එකේ ඉන්නවා. දැන් ඉන්නවා ගමේ වෙද හරි. දෙනා මලේසියා යනවා. හායි කියපන් බා. හායි. තමෝස්. කාලින් ඉන්නවා. කොලා ඉන්න අනුරාධ. රාණුක. පචින්තක ඉන්නේ. Dia lah kamu nama aku. Aku boleh parah internet ini. මේක නගිමු. ඔව් පාස්සේ. ඉතින් කොටයකින් ගන්න අරුබන් වගේ. ඒ නගිමු මේ. මේක නගිමු. ඊරා නගිමුද? නගිමු. මේකේ පාරක් ඇති කොහෙන් හරි යන්න පුළුවන්. අන්න අතනින් පුළුවන්. අතනින් නගිමු. මේ වගේ කැලයක් තියෙනවද අතන? කොතන? මේ විවිධ කිස්සා. මේකේ තියෙනවා. හරි මේ මෙහෙම මේ නගින එකක් නැහැ. කෙලිම බයික් එකේ දාන්න පුළුවන් එතන. මේක ගිනි තියලා බං. අර බලහන් කොරේ නිකන් මට රෝන් ටර්න් මතක් වෙන්නේ නැකෝ. ත්‍රාස දැනක අත්දැකීමක් අභියස. මේ අර පැත්තෙන් නගිමු. අතර කොට බං. අතන ලේසියි. බයික් කොහෙද දාන්නේ? එද්දි ඉන්න දෙන්නේ. මට තියෙන ප්‍රශ්නේ අතන්ට යන්න පුළුවන් ඉතින් කියන එක නේද? ඒක නගින්න යන්නේ? බලමු කරවර. බෑ වැටෙනවා අල්ලන්න බෑ. අපි සෙට් එක ගින් ගහගෙන ඉතෝ බා. අර සූදයක් අදාන්. ඉතින් ඔබ පස්සේ මරේ. බඹරගල ගමනට කමාවක් තියලා කන්දන් නගිනවනේ. අම්මෝ. Yo boys, I'm coming. Aduh, saya udah release.
අපි බඹරගල යනකොට මගදී දැක්ක ලස්සන ප්ලේස් එක. කන්දක්. සෙට් එකම ඒකේ නගිනවා දැන්. බඹරගල ගමන පොඩ්ඩකට නවත්තලා මේ කන්දේ නැගලා බහින්න හිතුණා. ලස්සන ප්ලේස් එකක් ඉතින්. දිගටම ලොකු ගල් තියෙනවා. මේ ගස් පයින්ස්ද බා? බා. පයින්ස් කැලේ හැමතැනම ලොකු ගල්. ඔබේ සෙට් එක ගෙනා පහළ. ලස්සන ප්ලේස් එක. हेलमेट टिके पहाड़ बा हाँ
මෙතනින් මේකේ බා. මෙතනින් මේකේ. නෑ ගන්නෝ. මේකේ. කැම්ප් එකක දාලා දැන් ස්ටෑන්ඩ් එකද බහින්න ඉඳපන් බහින්න බා වදිනවා බා කෙනෙක් වැඩි බං අද කාලින්ග කියන්න ඔයාලට මේ ලොකේෂන් එක සම්බන්ධව මොනවද කියන්නේ? ඇත්තටම මචං මගේ නන්නවා මට වචන එන්නේ නැහැ මොකක්ද කියන්නේ? ඕක කරපන්. මඩිපෙල්ල වටප්පෙන් දෙක කියන්න එල්ලගොල්ලෙක් වීඩියෝස් බලන්න ඕනේ ඔක්කොම. මේ මූ එකකින් ඉන්න බබන් ආයි. මලිෂ ඔයා මේ කලින් ගෙදර යන්න ඕනේ කියන්නේ? එහෙම මොනවද කියන්න බෑ එහෙම දන්නවා. ඉන්නේ කෝල් කරලා ගෙදර එන්නේ. මේ අපි හැබැයි දැන් අර අන්න
චාන එක දුන්නේ බං. අපිට ආහාර අනුග්‍රහය මොකක්ද කරපො? GI සුපර් බඩල් කුඹුර ආහාර අනුග්‍රහය හොඳම දේ අඩුම මිලට ස්ටිකර් එක නේද? ටවුන්ට එනවා නම් GI සුපර් තමයි. GI සුපර් තමයි. නිකන් තමයි දුන්නා. අනුග්‍රහයක දායකත්වය GI සුපර්. GI සුපර්. සුප්‍රිය ජයශාන් වෙළඳ මහතා. කොබන් හැන්ද? එතනද පොට් එක? අතේ රිංගලා යන්නේ මේ ඇලදි කියන්නේ කිව්වා. ඇලදි කියන්නේ කිව්වා. ඔය උඩ
ඔන්න අපි බඹරගල එන ගම නාන්න යනවා. නාන්න තැනක් හොයාගෙන යනවා. තැනක් හම්බුණා. එතන අංකල් කෙනෙක් කිව්වා නාන්න පුළුවන් තැනක් තියෙනවා කියලා. මේ කැලේ මැදින් යන්න ඕනේ. බලමු ඉස්සරහට ගිහිල්ලා කොහොමද ප්ලේස් එක කියලා. නාන්න පුළුවන්? people